සුබ දවසක් යාළුවනේ. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න මම අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ෆෝන් එක හරහා ලේසියෙන්ම සල්ලි හොයන්න පුළුවන් ට්‍රික් එකක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store app එක ඕපන් කරගන්න. ඔයාලා ඕපන් කරගෙන මේකේ සර්ච් කරගන්න ඕනේ WE Points කියලා. මම මේ විදිහට සර්ච් කරගන්නවා දැන්. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඇප් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මං දැන් ඉන්ස්ටෝල් කරන් තියෙන හින්දා මං දැන් මේක ඕපන් කරගන්නවා. ඔයාලට මේක මුලින්ම ඕපන් කරගද්දි පර්මිෂන් වගයක් ඇලෝ කරගන්න එනවා. ඒ පර්මිෂන් ටික ඇලෝ කරලා ඉවරට ඔයාලගේ Gmail එකක් දීලා ලොගින් වෙන්න පුළුවන්. දැන් මං ඔයාලට කියලා දෙන්නම් මේකෙන් කොහොමද පොයින්ට්ස් හොයාගන්නේ කියලා. ඔයාලට මෙතන දකුණු පැත්තේ උඩම බලා ගන්න පුළුවන් කහ පාටින් ටෝකන් 17යි කියලා පෙන්නනවා. මෙතන ඔයාලට මුලින්ම ලොගින් වෙද්දි ටෝකන් 20ක් පෙන්නනවා. මං දැන් මෙතන ප්ලේ කරලා තියෙන හින්දා තමයි 17ක් කියලා පෙන්නන්නේ. ඔයාලට මේ දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් ඔයාලට එකතු වෙන ටෝකන් ප්‍රමාණය. දැන් ඔයාලා මෙතන මේ ස්පේස් ෂූටර් කියලා තියෙන තැන ක්ලික් කරගන්න. මං දැන් එතන ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඔයාලා මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ මේ මෙතන යටින් තියෙන නිල් පාට බටන් එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේක දුන්නට පස්සේ මේ වගේ ලෝඩ් වෙනවා. ලෝඩ් වෙලා ඉවරට මේක මේ වගේ කවුන්ට් එකක් ගිහිල්ලා ඔයාලව වර්ල්ඩ් එකේ ඉන්න ප්ලේයර් කෙනෙක්ට තමයි මේක වර්ල්ඩ් එකේ ඉන්න ප්ලේයර් කෙනෙකුයි ඔයයි තමයි මේක ප්ලේ කරන්න තියෙන්නේ. ඔයාලට මේකෙන් කරන්න තියෙන්නේ වැඩිම පොයින්ට් ගාණක් ගහන්න. මේක විනාඩියක් වගේ ප්ලේ කරගන්න ඕනේ. මං දැන් මේක ස්කිප් කරගන්නම්. ඔයාලා මේ ගේම් එක ප්ලේ කරලා ඉවර වුණාට පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලට මෙතනින් මේ දැන් පේනවා ඇති මෙතන මේ අනිත් ප්ලේයර් මෙතන 623ක් ස්කෝර් එක දාලා තියෙනවා. මගේ දැන් 111යි. ඒකෙන් දා මං මෙතනින් පැරදි. ඔයාලා මෙතන අනිත් ප්ලේයර්ට වඩා ස්කෝර් වැඩියෙන් ගැහුවොත් ඔයාලට වැඩිපුර පොයින්ට් ප්‍රමාණයක් හම්බ වෙනවා. දැන් මට මෙතන මේ W අකුර ගහලා පොයින්ට් පහක් තමයි පෙන්වන්නේ. ඒ පොයින්ට් පහ තමයි මට එකතු වෙන්නේ. මං දැන් මෙතනින් හෝම් කියන එක දෙනවා. හෝම් කියන එක දුන්නට පස්සේ ඔයාලට මෙතන මේ ඇඩ් එකක් ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මේකේ ඇඩ් එක මේ ටිකක් වෙලා ගියට පස්සේ ස්කිප් කරගන්න පුළුවන්. මං දැන් මේක ස්කිප් කරගන්නවා. ඊට පස්සේ ආයෙත් ඔයාලා ඔයාලගේ හෝම් එකට තමයි එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන දැන් මගේ කලින් තිබ්බේ පොයින්ට් 15යි. දැන් මෙතන 20ක් වෙලා තියෙනවා. මේ විදිහට තමයි ඔයාලට මේකේ පොයින්ට් උපය ගන්න තියෙන්නේ. ඔයාලට මේකේ තව මෙතනින් ටාස්ක් ගොඩක් තියෙනවා. මේවා කම්ප්ලීට් කරලා ඔයාලට කොයින් හොයාගන්න පුළුවන්. දැන් ඔයාලට කියලා දෙන්නම් මේකේ විඩ්‍රෝවල් එකක් ලබා ගන්නේ කොහොමද කියලා. ඔයාලා මේ මෙතන උඩින් තියෙන වොලට් අයිකන් එක ක්ලික් කරගන්න ඕනේ. ඔයාලා වොලට් අයිකන් එක ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලට මේකේ මිනිමම් විඩ්‍රෝවල් එකක් ගන්න පොයින්ට් 20000ක් එකතු කරගන්න ඕනේ. පොයින්ට් 20000ක් කියන්නේ ඩොලර් දෙකක්. ඔයාලා මේ පොයින්ට් 20000 එකතු කරලා මෙතනින් ඔයාලට මේක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ක්ලික් කරලා ඔයාලගේ PayPal account එකේ email එක මෙතනට දීලා redeem කියන එක දෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ account එකට මේක වැටෙනවා මේ ඩොලර් දෙක. ඔයාලට මේකේ ලොගින් වෙද්දිම පොයින්ට් 500ක් හොයාගන්න පුළුවන්. මම මේ මගේ වීඩියෝ එකේ තැනක දාලා තියන්නම් ඔයාලට රෙෆරල් කෝඩ් එක. ඒ රෙෆරල් කෝඩ් එක ගහලා ඔයාලට මේකට ලොගින් වුණොත් එහෙම ඔයාලට පොයින්ට් 500ක් වැඩිපුර දිනා ගන්න පුළුවන්. මේ විදිහට තමයි ඉතින් ඔයාලට මේකේ කොයින් හොයලා සල්ලි ගන්න තියෙන්නේ. එහෙනම් යාළුවනේ අදට මගේ වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මේ වගේම වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.